සුබ දවසක් සියලු දෙනාටම. මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ 2026 වර්ෂය සඳහා වෘශ්චික ලග්න හිමියන්ගේ ලග්න පලාඵල පිළිබඳව. ඔබට මෙම වසර මිශ්‍ර ඵල ගෙන දෙන වසරක්. රැකියා කටයුතු, ව්‍යාපාර කටයුතු වලදී ඉතාමත් ඉවසිලිවන්තව කටයුතු කිරීම යහපත්. විවාහ ජීවිතය යහපත්. විවාහ යෝජනා සඳහා කැමැත්ත ඇතිවේ. නිර්මාණශීලී කටයුතු වල නියැලෙන්නන් හට ජය හිමි වේ. සෞඛ්‍ය තත්ත්වය වරින් වර වෙනස් වන ගතියක් පෙන්නුම් කරයි. කුඩා දරුවන්ගේ තරඟ විභාග සඳහා පිටත් වීමට කලින් කල වත් පිළිවෙත් කිරීම යහපත්. පවුලේ අයෙකුගෙන් උදව් උපකාර ලැබෙන කාලයක්. යාන වාහන, ඉඩකඩම් හා විකුණුම් හා මුද්‍රණ ක්ෂේත්‍රයේ සියලුම දෙනාට එම කාර්යයන් කිසිදු බාධාවකින් තොරව කරගෙන යාමට හැකියාව ලැබේ. 2026 වර්ෂය සඳහා සුබ දවස් වන්නේ සඳුදා සහ බ්‍රහස්පතින්දා. ජය අංක වන්නේ 1, 2, 3, 4 සහ 7. ඉතින් ඔබට සුබ දවසක්. ඔබ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න. තවත් මේ වගේ වීඩියෝස් බලන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් ඔබට 2026 වර්ෂය සුබම සුබ අවුරුද්දක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා..